සුබ උදෑසනක්. ඉතින් ඔයාලා හැමෝටම වෙනද වගේම ලස්සන වර්ග වලින් අඩුවට පැකේජ් එකක් අරගෙන මං ඔයාලට ඇවිත් ඉන්නේ. ඉතින් ලස්සනම වර්ග හතරක් කියලා කියන්න හේතුව ගොඩක් අය දෙන්නේ නැති ලස්සනම පර්පල් ෂේඩ් එක බ්ලැක් ක්වීන්, ඒ වගේම ලස්සනයි වගේම වටිනව නේද? ලස්සන ඇන්තූරියම් වර්ග එකතු කරන ඔයාලට වටින විදිහ පැකේජ් එකක් කිව්වොත් හරියටම හරි. ඉතින් ඔයත් ඇන්තූරියම් වර්ග එකතු කරමින් නම් යන්නේ. ඔයාගේ එකතුව මේ වර්ග නැත්නම් ඔන්න ඉතින් ඔයාට මිලදී ගන්න පුළුවන් අපිට WhatsApp message එකක් දාන්න. ඉතින් ගොඩාක් අය WhatsApp message එකක් දාන්න කිව්වම නම්බර් එක දාපු ගමන් කෝල් ගොඩාක් ගන්නවා. සමහර වෙලාවට ඉතින් අපි කෝල් වලට ආන්සර් කරන්න පුළුවන් වෙලාවල් තියෙනවා, බැරි වෙලාවල් තියෙනවා. ඉතින් කාර්ය බහුලත්වයත් එක්ක ඒ නිසා ඔන්න ඔයාට මේ පැකේජ් එක ඕනි නම් අපි පැකේජ් නම්බර් එකක් දානවා. ඒ නම්බර් එකට පැකේජ් නම්බර් එක අපිට WhatsApp message එකක් දාලා ඔයාලට මේ පැකේජ් එක තියෙනවද අහන්න පුළුවන්. එහෙමත් නැත්නම් මේ පැකේජ් එක ඕඩර් කරන්නත් පුළුවන්. ඉතින් සමහර වෙලාවට එකම පැකේජ් එක ගොඩාක් අය ඉල්ලුවත් නැහැ. ඉතින් ඔන්න මෙයාගෙනුත් ඒ වගේ තමයි මේ විදිහට වර්ග වෙනස් කරලා හදලා දෙන්න පුළුවන් ඕන තරමක් ඔයාලට පැකේජස්. ඔයාට ඕනි නම් ඉතින් කරන්න තියෙන්නේ WhatsApp එකට මැසේජ් එකක් දාන්න. මෙන්න මේ ලස්සනම සීඩ් එකක් පර්පල්. බලන්න එයා හාට් එකක් වගේ ඉන්න ලස්සන පර්පල් සීඩ් එකක්. කොළත් හරිම ලස්සනයි. මෙයාගේ මේ බලන්න මේ කොළේ දාරෙත් පර්පල් කලර් එකෙන් තමයි යන්නේ. පේනවා ඇති ඔයාලට මේ මෙයාගේ මල මේ විදිහයි. දෙවනි මල මාරම ලස්සනයි. ඉතින් ඔන්න ඔයාට එයාව වටින විදිහට ගන්න පුළුවන්. වටෙන් චූටි පැලයකුත් එනවා. කට් කරන්නත් පුළුවන්. තව චූටි මොටිත් තියෙනවා. ඉතින් ඔන්න මෙන්න මේ වීඩියෝ එකේ පෙන්නන මවුසාකම ඔයාට ලැබෙනවා. ඉතින් ඒ නිසා ඒ ගැන බය වෙන්න දෙයක් නැහැ. මෙන්න මේ ලැබිස් මවුශාක ඊළඟට ඔයාට ලැබෙනවා. මල ඩබල් පෙටල් වෙලා හැදලා තියෙන ලස්සන බෝල මල් දෙන කෙනෙක්. එයත් කට් කරන්න පුළුවන්. චූටි මොටි තියෙනවා වටෙන්. ඉතින් ගන්න ඔයාට පැල ගොඩක් බෝ කරගන්න පුළුවන් විදිහට තමයි එයාලා ඉන්නේ. එයත් එක්ක මල් තුනයි හතරක් එක්ක සේරා රෙඩ් එකක්. හරි ලස්සන රතු පාට මලක ලස්සන කහ පාට කෙමියක් ඇවිත් තියෙන්නේ. මල් හතරක් එක්ක ඉන්න එයා කට් කරන්න පුළුවන්. ගත්ත ගමන් ඔයාට. ඔයාට ඕන නම් මේ සෙට් එක පොට් එක වුණත් මිලදී ගන්න පුළුවන්. ඉතින් ඒ වාසියත් එක්ක තව ඔයාට ලැබෙනවා බ්ලැක් ක්වීන් එකක්. මලක් හා පොහොට්ටුවක් එක්ක. එයා නම් අඩි දෙකක් විතර උස්සයි. කට් කරන්න පුළුවන්. ඉතින් පොට් එක පුරාම මේ විදිහට ලස්සනට මුල් ගිහින් තියෙන්නේ. ඔන්න ඔය විදිහට. වර්ග හතරම ඔයාට රුපියල් 4800කට ගන්න පුළුවන්. රුපියල් 4800කට මේ වගේ ලස්සන වර්ග හොඳට ගස් පෝච්චියටම සීසන් වෙලා තියෙන ගස්. ඉතින් එවෙල හිටවලා ගලවලා දෙන ගස් නෙමෙයි නිසා ඔයාට ඔන්න හරි වාසි නේද? ඉතින් ඔයාලා ආසයි මේ විදිහට ගන්න. පෝච්චිත් එක්ක ඕනේ නම් කියන්න. ඉතින් අපිට WhatsApp message එකක් දාන්න තියෙන්නේ.